එරන්ද ප්‍රබත් කාලෙකට කලින් ඔයාගේ එෆෑ එකක් තිබුණා කියලා ආරංචි වුණා. හදිසියෙ මේකට මොකද උනේ? ජීවිතේ සමහර දේවල් තියෙනවා අපි කොච්චර ආස වුණා ඒ දේවල් අපේ කරගන්න බෑ. එයා මට නැති වුණා. අයි කවදා හම්බෙන්නේ දිති? අපි එකට හිටපු කාලේ හරි ඉක්මනට ගෙවුණා. අපි නෙවේ දෛවය අපිව වෙන් කළා. Baby, be my power.